දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. අද අපි ලේසියෙන්ම හදාගන්න පුළුවන් බබෙක්ට දෙන්න පුළුවන් අමතර ආහාරයක් හදමු. ඉතින් අද මම පාවිච්චි කරනවා පාන්, බිත්තර සහ බටර් ওই ටික විතරයි පාවිච්චි කරන්නේ. ඉතින් හරිම ලේසි, හරිම ඉක්මනට හදලා දෙන්න පුළුවන් අමතර ආහාරයක්. දැන් අමතර ආහාරයක් කියන්නේ වේල් දෙකක් මැදට බබෙක්ට දෙන්න පුළුවන් ආහාරයක්. ඉතින් ඒ ආහාරයත් පෝෂක ගුණයෙන් වැඩි ආහාර වේලක් විදියට අපි බබෙක්ට දෙන්න ඕනේ. අපි බලමු අපි කොහොමද මේ ඉතාම සරල ආහාර වේල හදාගන්නේ කියලා. දැන් අපි මුලින්ම මම අද පාන් පෙති දෙකක් පාවිච්චි කරලා තිනවා. එක පාන් පෙත්තක් වුණත් ප්‍රශ්නයක් නැහැ. මේ විදියට අපි පොඩි කෑලි කඩා ගන්න ඕනේ. මම මේ චූටියට කඩාගෙන තියෙන්නේ එක පාන් පෙත්තයි මම කඩාගත්තේ. මට හිතුණා එක පාන් පෙත්තක් ඇති කියලා. මොකද අපි ගන්න බිත්තරේ ප්‍රමාණයත් එක්ක තමයි ඒක තීරණය වෙන්නේ. මම දැන් මේ බිත්තරේ දාගෙන මේකට මම දැන් අවුරුද්දට වැඩි බබෙක්ට නම් අපිට ලුණු එකතු කරන්න පුළුවන්. ලුණු චුට්ටක්. ඒ වගේම ගම්මිරිස් කුඩු චුට්ටක් එකතු කරන්න පුළුවන්. මොකද නැත්තම් අර පොඩ්ඩක් සැරගතියක් නැති නිසා ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරනවා මේ විදිහට. මගේ බබා ටිකක් සැරට කන්න ආසයි. ඉතින් ඒ නිසා මම ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරනවා. දැන් මේක හොඳට මික්ස් කරගන්න. ලුණු ගම්මිරිස් දාලා අපි මේකට මේ පාන් ටික එකතු කරගන්නවා. මේ විදිහට හොඳට පොඟව ගන්න පාන් ටික. තව පාන් දාන්න පුළුවන් කියලා හිතෙනවා නම් දාන්න පුළුවන්. ඒ වුණාට මට හිතෙනවා පාන් පෙත්තක් ඇති කියලා. මේ විදිහට හොඳට හොඟවගෙන අපි මේක ෆ්‍රයි කරගමු. මම බටර් ටිකක් දාලා මේක හොඳට රත් කරගන්නවා. දැන් බටර් ටික හොඳට රත් වුණාට පස්සේ මේ හදාගත්ත පාන් ටික පෑන් එකට දාලා මේක හොඳට ෆ්‍රයි කරගන්න ඕනේ. අර බිත්තර ටික හොඳට පැදෙනකම්. මේ තරමට වගේ මේක බැදුනහම අපිට පුළුවන් ආහාරයට ගන්න. මේක හරිම රසවත්. මේ තියන්නේ අපි හදාගත්ත අමතර ආහාර වේල පාන්, බිත්තර එකතු කරලා ඒ වගේම අපි බටරුත් එකතු කරලා තියෙනවා. ලුණු සහ ගම්මිරිස් චීස් කෑල්ලක් එක්ක බබෙක්ට දෙන්න පුළුවන්. හරිම රසවත්. බබාලා හරිම ආසාවෙන් කයි. ඉතින් සැර කන්න නැති බබෙක් නම් ගම්මිරිස් එකතු කරන්න නැතුව ඉන්නත් පුළුවන්. ඉතින් අපි අද වගේම තවත් දවසක මේ වගේ රසවත් පෝෂදායී ආහාර වේලක් එක්ක එකතු වෙන්න. ඉතින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපි subscribe කරන්න. එතකොට අපේ ඉස්සරහ වීඩියෝස් ඔයගලට හරිම ලේසියෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා හැම දිනෙකම සුබ දවසක්.